හරි යාළුවනේ ආයුබෝවන් මම ඔයගලන්ට අද කියලා දෙන්න යන්නේ upay app එක මගින් ඔයගලන්ට කොහොමද account එකක් හදාගන්නේ reload එකක් දාන විදිය සහ bank account එකක් add කරගන්න විදිය. ඉතින් ඔයගලන්ට පුළුවන් පල්ලෙහා තියෙන description එකෙන් ගිහිල්ලා link එකෙන් ගිහිල්ලා මේ play store app එක මගින් මේ upay කියලා search කරගෙන හෝ මේ app එක install කරගන්න. ඉතින් මම මේ විදිහට install කරගෙන තින්නේ මම open දීලා මේක open කරගන්නවා. ඉතින් මේ විදිහට open කරගත්තට පස්සේ මේ වගේ interface එකක් දැක ගන්න පුළුවන්. ඉතින් ශ්‍රී ලංකන් payment app කියලා මේකේ තියෙනවා. ඉතින් මේ විදිහට ඔයගොල්ලන්ට මෙහෙම යන්න පුළුවන්. ඉතින් account එක හදා ගන්නවා නම් ඔයගොල්ලන්ට OTP එකක් ලැබෙනවා phone number එක දැම්මට පස්සේ. ඊට පස්සේ ඔයාලට password එකක් create කරගන්න තියෙනවා. ඒක ලේසි. ඉතින් විදිහට create කරගෙන OTP එකක් දීලා මේ විදිහට account එක හදා ගන්න පුළුවන්. ඉතින් මේ app එකෙන් අපි log out වෙනවා හැම වෙලාවෙම එළියට යන වෙලාවට. ඒ කියන්නේ වෙන app එකක් භාවිතා කරන්න යනකොටම මේකෙන් log out වෙනවා. ඉතින් මේ විදිහට login වෙන්න පුළුවන් ඕගොල්ලන්ට. ඉතින් මේ විදිහට login වුණාට පස්සේ මේ වුණාට මෙතන තියෙනවා ඔයා දුන්න password එක දීලා මේක login වෙන්න පුළුවන්. ඉතින් මේ වගේ login වුණාට පස්සේ ඔයාලට ඊළඟට ලැබෙන ඉන්ටර්ෆේස් එකක්. ඉතින් ඒ ඉන්ටර්ෆේස් එකේ විදියට මෙතන CDB account එක කාඩ් එකක් bank කාඩ් එකක් add කරගන්න පුළුවන්. නැත්නම් bank account එකක් add කරගන්න පුළුවන්. ඉතින් මේ වගේ bank account එකක් add කරගන්න නම් ඔයාලට ඒ feature එක on කරගන්න වෙනවා bank එකට call එකක් දීලා. ඉතින් මේකේ bill payment කරන්න ඒ වගේ ගොඩක් දේවල් තියෙනවා. ශ්‍රී ලංකාව ඇතුළත ගෙවන සෑම bill එකක් වගේම මේකේ තියෙනවා. dialog, electricity, water board ඒ වගේ ගොඩක් දේවල්වලට මේකේ pay කරන්න පුළුවන්. ශ්‍රී ලංකන් telecom. ඉතින් මේතන දැක ගන්න පුළුවන් ඔයගලන්ට මේ වගේ ගොඩක් දේවල් ශ්‍රී ලංකන් HNB assurance, ATL වගේ VIP, on the spot ඒ වගේ alliance ගොඩක් දේවල් තියෙනවා. මේ වගේ මේවට ගෙවා ගන්න පුළුවන්. University of Rohunu ekman.lk. ඉතින් මේ විදියට මේක දැක ගන්න පුළුවන්. tripping කියන එකේ මේ හැම දෙයක්ම ඔයගලන්ට app එක download කරගෙන දැක ගන්න පුළුවන්. ටිකට් එකක් book කරගන්න, doctor කෙනෙක් channel කරගන්න, money request කරන්න, නැත්නම් send කරන්න. earn money වල තියෙනවා ඔයාලට මේක referral කරලා money හොයන්න පුළුවන්. ඉතින් මේ ගැන තමයි අපි අද කතා කරන්න ආවේ. ඉතින් මම පෙන්නන්නම් මෙන්න මේ විදිහට total earning කියලා තියෙනවා available to redeem. ඉතින් එහෙම තියෙනවා. මේක ඔයාලට refer කරලා දැක ඔයාලට ගාණක් හොයා ගන්නත් පුළුවන් අවස්ථාව upay ලා අපිට ලබා දීලා තිනවා. ඉතින් මම පෙන්නන්නම් bank account එකක් add කරගන්න විදිය. ඉතින් මෙතන ඔයාලට SDB account එකක් තියෙනවා නම් SDB account එකක් add කරගන්න පුළුවන්. නැත්නම් අර මම කලින් කිව්ව විදියට bank account එකක් add කරගන්න පුළුවන්. ඉතින් මෙතන BOC, Freeme, SLC, HNB, Commercial Bank, Nation Trust, සම්පත් බැංකුව ඒ වගේ ගොඩක් බැංකු තියෙනවා. ඉතින් ඕගලන්ට මේකෙන් කාඩ් එකක් add කරගන්න පුළුවන්. ඉතින් කාඩ් එකක් කිව්වේ ඩෙබිට් හෝ ක්‍රෙඩිට් කාඩ් එකක්. ඉතින් ඩයලොග් ලංකාව ඇතුළත භාවිතා වන ඕනම ජංගම දුරකථන ජාලයකට බිල් පේමන්ට් කරන්නත් පුළුවන්. ඉතින් යාළුවනේ අද අපි මේ ගැන තමයි කතා කරන්න ආවේ. සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරන ගමන් අපි අද වීඩියෝ එක සමුදිනවා. ස්තුතියි.